පුතේ ආයුබෝවන්, අපි 2025 O level ලියන ළමයින්ට අලුත් රිවිෂන් පන්තියක් පටන් අරගෙන තියෙන්නේ. දන්නවනේ නේ? අපි දැන් දවස් කීපයක් කරලා තියෙන එක. බදාදා රාත්‍රී 7 ඉඳලා 11 වෙනකන් තියෙනවා 2025 O level ලියන ළමයින්ගේ රිවිෂන් පන්තිය. හරි. මේක පුතේ සම්පූර්ණයෙන් නොමිලේ මත නොමිලේ තියෙන්නේ. හරි, සල්ලි ගන්න නෑ. සම්පූර්ණයෙන් නොමිලේ තමයි පැවැත්වෙන්නේ. මේ සතියේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන පුතේ ගුරුත්වය යටතේ චලිතය. හරි, වස්තුවක් උඩ ඉඳලා පහළට වැටෙද්දි සහ පහළ ඉඳලා උඩට විසි කරද්දි කොහොමද ඒ වගේ ගණනීය කිරීම කරන්නේ? ඒවත් එක්ක සම්බන්ධ ප්‍රස්තාර තියෙනවා. ඒ ප්‍රස්තාර අඳින්නේ කොහොමද කියන එක මේ සතියේ කතා කරනවා. ඒ වගේමයි 10 වසරේ පදාර්ථයේ ව්‍යුහය, ආවර්තිත වගුව, රසායනික සූත්‍ර, එහෙම අර පොඩි දේවල් ටිකක් තියෙනවනේ. අන්න ඒ ටිකත් අපි සම්පූර්ණයෙන් කරලා අවසන් කරනවා. පුතේ මේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන් O level කරන ළමයින්ට විතරක් නෙමෙයි. මේවා 10 වසරේ පාඩම් නිසා 10 වසර ළමයින්ටත් මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලා මේ දවස්වල ගෙදර ඉන්නේ අනිවාර්යයෙන් සම්බන්ධ වෙන්න නොමිලේ තියෙන්නේ. හරි, දන්න කියන යාළුවන්ටත් මේක පණිවිඩය යවන්න. හැමෝම එක්ක එකතු වෙලා හරි බදාදා රෑ 7ට හරි YouTube එක හරහා ඔයාලා සම්බන්ධ වෙන්න. ඔයාලට ලොකු දැනුමක්, හරි ලොකු දැනුමක් එකතු කරගන්න පුළුවන්. ඔයාලට සමහරට අමතක වෙලා තියෙනවා නම් අමතක වෙලා තියෙන දේවල් පුතේ නැවත මතක් කර ගැනීමේ හැකියාවක් මේ හරහා ලැබෙනවා. හරි. ඉතින් පණිවිඩය හැමෝටම දෙන්න. ඔයාලා සම්බන්ධ වෙන්න. වැඩ ටික ලස්සනට කරගන්න. O level විභාගයේ විද්‍යාවට ඒ සාමාර්ථයක් ගන්න අනිවාර්යයෙන්ම මහන්සි වෙන්න.